ඉතින් යාළුවනේ කොහොමද ඔයාලට ගොඩ කාලෙකින් වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. මේක මගේ හයවෙනි පැළ සේල් එක. ප්ලාන්ට්ස් 20ක් විතර තියෙනවා මේ සේල් එකේ. ඉතින් ඔයාලට මේ ප්ලාන්ට්ස් හොඳයි කියලා හිතෙනවා නම්, කැමති නම් ගන්න හිතෙනවා නම් මට WhatsApp message එකක් දාන්න. මගේ වීඩියෝ එකේ WhatsApp message එක සඳහන් කරන්නම්. ඉතින් ඔයාලා ඒ පැළ බලලා කැමති නම් මට මැසේජ් එකක් දාන්න. අපි දැන් බලමු පැළ සේල් එක. මේක මේ මූන් ලයිට් එකක්. හොඳින් වැඩුණු ප්ලාන්ට් එකක්. මේක දෙන්න පුළුවන් රුපියල් 400ක් වගේ මුදලකට කට් සයිස් ප්ලාන්ට් එකක්. මේක සැටින් පෝතෝස් එක. මේකත් හොඳින් වැඩුණු ප්ලාන්ට් එකක්. මේ ප්ලාන්ට් එක දෙන්න පුළුවන් රුපියල් 350කට. හරිම ලස්සනයි. තුන්වෙනියට තියෙන්නේ මෙන්න මේ ඇග්ලොනිමා එක. මේකේ ප්ලාන්ට්ස් දෙකක් විතර තියෙනවා. මේ ප්ලාන්ට් දෙකම දෙන්න පුළුවන් රුපියල් 250කට. හතරවෙනි ප්ලාන්ට් එක මෙන්න මේ සිංගෝනියම් එක. මේක දෙන්න පුළුවන් රුපියල් 150ක් වගේ මුදලකට. පස්වෙනි ප්ලාන්ට් එක තමා මෙන්න මේ පින්ක් සිංගෝනියම් එක. මේක දෙන්න පුළුවන් රුපියල් 150ක් වගේ මුදලකට හොඳින් වැඩුණු ප්ලාන්ට් එකක්. හයවෙනි ප්ලාන්ට් එක මෙන්න මේ කැලතියා එක. මේක බුෂ් එකක් ප්ලාන්ට්ස් පහක් විතර තියෙනවා මේ බුෂ් එකේ. ඉතින් මේ ප්ලාන්ට්ස් ඔක්කොම දෙන්න පුළුවන් රුපියල් 200කට. මේ හත්වෙනියට තියෙන්නේ මෙන්න මේ කැලතියා එක. මේකත් බුෂ් එකක්. ප්ලාන්ට්ස් කිහිපයක් තියෙනවා. මේක දෙන්න පුළුවන් රුපියල් 250ක් වගේ මුදලකට. හරිම ලස්සනයි බලන්නකෝ. අටවෙනි එක තමා මෙන්න මේ ඇග්ලොනිමා එක. මේ ඇග්ලොනිමා එක කට් සයිස් ඇග්ලොනිමා එකක් රුපියල් 200ක් වගේ මුදලකට දෙන්න පුළුවන්. නවවෙනියට තියෙන මෙන්න මේ ඇග්ලොනිමා එක. මේ ඇග්ලොනිමා එකක් දෙන්න පුළුවන් රුපියල් 200ක් වගේ මුදලකට. දහවෙනියට තියෙන්නේ මෙන්න මේ හොමලමිනා එක. මේකත් ප්ලාන්ට්ස් කිහිපයක් තියෙනවා. ප්ලාන්ට්ස් හතරක් විතර තියෙනවා. ඉතින් මේ ප්ලාන්ට්ස් හතරම තමයි දෙන්නේ. මේ ප්ලාන්ට්ස් හතරම දෙන්න පුළුවන් රුපියල් 300කට. හොඳින් වැඩිලා තියෙන්නේ බලන්න හරි ලස්සනයි. 11 වෙනි ප්ලාන්ට් එක මෙන්න මේ කැලතියා එක. මේකෙත් ප්ලාන්ට්ස් දෙකක් තියෙනවා. මේ ප්ලාන්ට්ස් දෙකම දෙන්න පුළුවන් රුපියල් 200ක් වගේ මුදලකට. 12 වෙනි ප්ලාන්ට් එක තමයි මෙන්න මේ කැලතියා බුෂ් එක. මේකේ ප්ලාන්ට්ස් කිහිපයක්ම තියෙනවා. මේක දෙන්න පුළුවන් රුපියල් 150කට. 13 වෙනියට තියෙන මෙන්න මේ ඇග්ලොනිමා එක. මේකත් කට් සයිස් ප්ලාන්ට් එකක්. මේක දෙන්න පුළුවන් රුපියල් 200කට. 14 වෙනි ප්ලාන්ට් එක තමයි මෙන්න මේ විසිතුරු ප්ලාන්ට් එක. ලොකු ප්ලාන්ට් එකක් මේක. හොඳින් වැඩිලා තියෙන්නේ. මේක දෙන්න පුළුවන් රුපියල් 350ක් වගේ මුදලකට. බලන්න පත්‍ර හරිම ලස්සනයි මේකේ. 15 වෙනියට තියෙන මෙන්න මේ සැන්ඩ්‍රියානා එක. මේක දෙවර්ගයක් තියෙනවා. එකක් පොඩි 100යි ලොකු කහ පාට එක 150කට වගේ දෙන්න පුළුවන්. 16 වෙනි ප්ලාන්ට් එක තමයි මෙන්න මේ කැලතියා බුෂ් එක. මේකේ ප්ලාන්ට්ස් හතරක් විතර තියෙනවා. ඉතින් මේ බුෂ් එකම දෙන්න පුළුවන් රුපියල් 350ක් වගේ මුදලකට. හරිම ලස්සනයි මේ ප්ලාන්ට් එක. ඊළඟට තියෙන මෙන්න මේ ඩ්‍රසීනා එක. මේ ඩ්‍රසීනා එක රුපියල් 150කට වගේ මුදලකට දෙන්න පුළුවන්. ඊළඟට තියෙන මෙන්න මේ වයිට් සිංගෝනියම් බුෂ් එක. ඒක දෙන්න පුළුවන් බුෂ් එකම රුපියල් 300කට. 19 වෙනියට තියෙන මෙන්න මේ පීස් ලිලි වෙරිගේටඩ් එක. මේකේ මලුත් පිපෙනවා. මේක දෙන්න පුළුවන් රුපියල් 350කට. 20ට තියෙන මෙන්න මේ බිගෝනියා එක. ඒක දෙන්න පුළුවන් රුපියල් 200ක් වගේ මුදලකට. මේකේ ප්ලාන්ට්ස් ගොඩක් තියෙනවා. ඉතින් යාළුවනේ අද සේල් එකේ තියෙන ඔය ප්ලාන්ට්ස් 20 තමයි. ඉතින් ඒ ප්ලාන්ට්ස් ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් මට WhatsApp message එකක් දාන්න. මගේ මේ වීඩියෝ එකේ WhatsApp number එක සඳහන් වෙනවා. ඉතින් ඔයාලට ඒ ගෙනාපු පැළ ඔක්කොම නිරෝගී හොඳට වැඩිච්ච පැළ කට් කරලා පැළ ගන්න පුළුවන් ඒවත් තියෙනවා. ඉතින් බලලා මට WhatsApp message එකක් දාන්න. ඔයාලා හැමෝටම බොහොම ස්තුතියි..